මම අද ඔයාලට පෙන්වන්න හදන්නේ අපේ මිදුල. මේක දන්නවද ඔයාලා? මේ පැලේ. මේකට කියන්නේ කුරුවිද්ද කියලා. හරිම ලස්සන පැලයක්, බොන්සයි පැලයක් වගේ එක. මේ බෝ පැලයක්. ඔයා දන්නවද මේ ඉන්න එක්කෙනා? මෙයා තමයි ටුකුලු. අන්න එයා. අර වීඩියෝ වල එහෙම ඉන්නේ. එයා. මේ තමා දෑ සමන්. හරිම ලස්සනයි. මේකත් දෑ සමන්. මේකට කියන නම නම් මං දන්නේ නෑ. මේකේ කහ පාටක් තියෙනවලු. දන්න එක්කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ රඹුටන් ගහක්. මේ තමා රතු රෝස ගහ. ඒකේ දවසකට මල් 6කටත් වැඩිව තියෙනවා. මේක මං වීඩියෝ කොටසක් පෙන්නන්නම්. මේ තමා දවල් කුමාරි මල්. දවල්ට විතරයි මේක පිපෙන්නේ. මේ වීඩියෝ එක කරන්නේ උදේ නිසා මේ මල් පිපිලා නෑ. මේක දම් පාට මලක්. ටිකද?